අපි දැන් යන්නේ world famous Rockefeller Center එකේ Christmas tree එක බලන්න. ඉතින් Christmas tree එකත් එක්ක තව Christmas lights ගොඩක් තියෙනවා. New York Christmas කිව්වම මුළු ලෝකෙම ප්‍රසිද්ධයි. මුළු ලෝකෙම මිනිස්සු Christmas එක කාලේට New York වලට එනවා Christmas එක බලන්න විතරම. ඉතින් ඕගලන්ට ඒ world famous Christmas lights බලන්න පුළුවන්. ඒක තුල ඉන්න ceylon-kollek channel එකත් එක්ක. ඉස්සු මම වැරදි දවසේ ආවේ. මොකද සාමාන්‍යයෙන් මම සතිය දවසේ ගෙන්නේ අද වීකෙන්ඩ් එකේ ආව. ඉතින් ඇඟිල්ලක් ගහන්න ඉඩ නැහැ. හැමතරම සෙනග. ඔයාලට පේනවාදී එහෙයි මෙහෙයි. ඉතින් හරි අමාරුයි කොහොම හරි ඇතුළට යන්න ඕනේ. මොකද ඔයාලට ක්‍රිස්මස් ට්‍රී එක පෙන්වන්න ඕනේ. ඉතින් ඒක තුල ඉන්න බලමු. දැන් ඔයගොල්ලෝ මේ දකින්නේ Rockefeller Center Christmas tree එක ඉස්සරහම තියෙන light show එක. ඔයගොල්ලන්ට මේ ඉස්සරහා පේන මිනිසුන් ප්‍රමාණයෙන් හිතා ගන්න පුළුවන් කොච්චර මිනිස්සු ගොඩක් ඇවිල්ලා තියෙනවද Christmas එක බලන්න කියලා. ඉතින් ඒ වගේම තමයි කියන්න ඕනේ Christmas tree එක බලන්න එනවා නම් Fifth Avenue එක පැත්තෙන් ඉස්සරහින් එන්න. මං ආවගේ පිටිපස්සෙන් එන්න එපා. මොකද පිටිපස්සේ ගොඩක් crowded ගොඩක් මිනිස්සු line එකේ ඉන්නවා ice skate කරන ring එකට යන්න. ඉතින් ඒක නිසා ඒ පැත්තෙන් එන්න එපා. ඒ පැත්තෙන් ආවොත් ගොඩක් හිර වෙනවා. මට වුණා වගේ.
Rockefeller Center Christmas tree එක ඉස්සර. ඉතින් මේ Christmas tree එකේ ඉතිහාසය 1931 දක්වා පස්සට යනවා. 1931 දෙසැම්බර් මාසේ තමයි ඉස්සෙල්ලාම මේ Christmas tree එක මෙතන හදන්න පටන් ගන්න තියෙන්නේ Rockefeller Center එකේ වැඩ කරපු කම්කරුවෝ. ඒ කම්කරුවෝ කට්ටිය එකතු වෙලා සල්ලි එකතු කරලා තමයි Rockefeller Center එක ළඟ තෙලාම Christmas tree එක හදන්න පටන් ගන්න තියෙන්නේ. ඉතින් එදා ඉඳලා ට්‍රැඩිෂන් එකක් විදියට අද වෙනකම් මේ Christmas tree එක මෙතන මේ විදියට Christmas එකට හදනවා. Hey guys, ඉතින් අද vlog එක ඉවර කරන්න යන්නේ. මීට වැඩිය Christmas lighting තව ටිකක් පෙන්වන්න හිටියා. ඒකට බෑ. මොකද එච්චරට සෙනග මාර විදිහට සෙනග ඉස්සරවල වලට වැඩිය මේ පාර මාර විදිහට සෙනග. ඉතින් හරි අමාරු crowd එකත් එක move වෙන්න. ඉතින් මම හිතනවා පෙන්නපු ටික Rockefeller Christmas tree එක ඒක ගැන මම ඕගොල්ලන්ට කියපු history එක ඒ ටික ඕගොල්ලන්ට interest කියලා. ඉතින් මේ වගේ ලස්සන තව vlog එකකින් ආයෙ පාරක් ceylon-kollek එක හම්බෙමු. එහෙනම් ගිහලා එන්න.